ඡන්දදීල ජනතාව ආණ්ඩුවක් වටනවා. ඡන්දදීල ජනාධිපතිකම නැති කරන මහින්ද රාජපක්ෂ ඒ බලය අරගෙන රනිල් වික්‍රමසිංහ අරලියගහ මන්ත්‍රීට පාන්දර 3ට අදත් මේ රටේ ජනතාව දන්නේ නැහැ. එදා මහින්ද රාජපක්ෂ රනිල් වික්‍රමසිංහ කතා කරේ මොනවද? එදා කතා කරත් ඒකයි. උඹ අගමැති ගෙදර අරලියගහ මන්ත්‍රීට වරෙන් මම මැද උඹලට යන්නම්. උඹ බාව රකපම් මම උඹව රකින්නම්. මේ දෙද ඉතාමත් හොඳ කුළුපඟ ජෝඩුව. රනිල් වික්‍රමසිංහට එක්සත් ජාතික පක්ෂ විශාලතම කරල්ලවිල්ල එක්සත් ජාතික පක්ෂ නායකත්ව රනිල් වික්‍රමසිංහට යන්න වෙනකොට මහින්ද රාජපක්ෂ මොකද කරේ? දෙපැත්තෙන් පාර වව පාර කාපට් කරනවා කියලා. ඉතින් කොහෙද සිලිකොතගාවට මිනිස්සු යන්නේ? අඩිය තියන්න බෑ පාරේ. එහෙමයි එදා රනිල් වික්‍රමසිංහ ආරක්ෂා කරේ රාජපක්ෂ. මේ දෙන්න ඉතාමත් අතිජාත කුළුපඟ මිතුරන්. ඒ නිසා දැන් උත්සාහ කරමින් තිබෙන්නේ මේ කුමන්ත්‍රයෙන් නිසිපරින් තේරුම් ගන්න වෙනුවට රනිල් වික්‍රමසිංහ කල්පනා කරන්නේ කුමන්ත්‍රේ පරාද කරලා අගමැති පුටුවේ වාඩිනොත් ඇති. හා හැබැයි ජනතා විමුක්ති පෙරමුණ ඉතන නෙවෙයි. මේ ආර්ථිකයට කරලාද විනාශය, අපේ රට රාජ්‍යාන්තර කරලාද විනාශය, ජාත්‍යන්තරදී අපේ රට කරලාද අපකීර්තිය, සාමයේ දේශ පාලන කුමන්ත්‍රයට හවුල් ලූවන් සොයා බලා දඬුවම් ලබා දීම සඳහා පාර්ලිමේන්තු නිසි බලය සහිත පනතක් කරා කොමිෂන් සභාවක් පිහිටුවිය යුතුව තිබෙනවා. සහතික වශයෙන් කරන්න ඕනේ.